සත්කම් සඳහා ස්ථාවර අවමගාසු දැන් නවලෝකෙන් අමතන 0771 7017. ඊයේ දිනේදී ශ්‍රී ලංකා තුල කොයිද ආසාදිතයන් 327 දෙනෙකු වාර්තා වුණා. ඉන් දෙදෙනෙකු වාර්තා වන්නේ ඔබ දන්න විදිහට ඔය මුහුදු සම්බන්ධයෙන් සීෆයාරස් ක්ලාස් ඉමාෂල්ස් ලකිලා කට්ටියක් පිටරට වලින් ගෙන්නනවා. සුළු වශයෙන් හෝ ANI වලුන්ගේ දෙදෙනෙක් වාර්තා වුණා. 325ක් වාර්තා වන්නේ මේ පොකුරු කොළඹින් සහ විශේෂයෙන්ම ගම් පහ නැතිවෙච්ච පොකුරු හා සම්බන්ධව ඇති වූ සංඛ්‍යාවෙන් තමයි 325 දෙනෙකු වාර්තා වන්නේ. ඒ 325න් 157 දෙනෙකුම වාර්තා වන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ තුල. හුදකලා කරපු ප්‍රදේශවල ඒ සම්පූර්ණ ප්‍රදේශයේ පොලිස් වසමම හුදකලා කළ යුතුද නැද්ද කියන එක සම්බන්ධෙමුත් අපි විශ්ලේෂණයක් කරන්න බලනවා. මොකද නිකමට මේ හුදකලා කරලා වහගෙන ඉන්න එක නෙමෙයි ඇත්තම අවශ්‍යතාවය. අවදානමක් තිබෙනවා නම් ඔව් ඕනම තත්ත්වයක් ඕනම ප්‍රදේශයක් හුදකලා කළ යුතුයි. එසේ නොමැති නම් දැන් බොරුවට මේ හුදකලා කරලා අනවශ්‍ය ප්‍රදේශات හුදකලාවට දාගෙන ඉඳීමේ කිසිදු බලාපොරොත්තුවක් නැහැ යනු තමයි සෑම විටම අපි කර ජනාධිපතිතුමාට උපදෙස් දෙන්නේ. හුදකලා කරපු ප්‍රදේශ අපි තෝරා ගත්තට පොලිස් වසමක් ඒනොත් අනවශ්‍ය හරි විවෘත කර හැකි ප්‍රදේශයක් තිබෙනවා නම් රටේ අනිකුත් පොදුවේ ප්‍රදේශවලට අවදානමක් නැත්තම් ඒ ප්‍රදේශ වහම විවෘත කරන්න කියන එකයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ කිසිදු ආකාරයෙන් කොවිඩ් හැල්ලුවට පත් කරන්නේ නැතුව කොවිඩ් වලින් මේ පැතිරියා වැළක්වන්න කළ යුතු සියලුම සුදුසුම ක්‍රියාමාර්ග ගනු ලබන අතර හුදෙකලාවට ලක් නොකරපු යුතු යම් කිසි පාරක් මාර්ගයක් හෝ කොටසක් තිබුණා නම් ඒකත් විවෘත කරන ප්‍රතිපත්තියක් ඇද තමයි කරගෙන යන්නේ. සමහර අය හුදෙකලා කරපු ප්‍රදේශවල විශාල වැඩි ආරක්ෂාවක් සපයනවා. යම් කිසි ප්‍රදේශ තියෙනවා නගර සභා සීමාව තුළ අපි ගත්තොත් වතු තිබෙනවා, සමහර මහල් නිවාස සංකීර්ණ තියෙනවා. ඒවත් තවදුරටත් හුදකලා අතරෙත් තව හුදකලාවකට ලක් කිරීමට තරම් අපි කටයුතු කරලා බලනවා. දැනට තිබෙන තත්ත්වයේ දිනපතා විශ්ලේෂණයක් කරනවා. නමුත් මේ සතියන්තෙ වෙද්දී කරන ලබන අවසන් විශ්ලේෂණයේදී තවදුරටත් හුදකලා කළ යුතු නම් හුදකලා කරනවා, නැතිනම් ඒවා විරුද්ධ කිරීමටත් අපි කටයුතු කරලා බලනවා. ලීව ආයුෂ් කහ සබන් සඳක් වගේ බබලන පිවිතුරු සමකට